Welcome to Ipal channel. Low end to high end. Low end වල හිටියනම් high end වලට දැන් හිමීට යන්න කාලේ ඇවිල්ලා තියෙන්නේ. මේ සම්මත ගොඩක් වීඩියෝස් වල එක්ස්ප්ලেইন කරලා තියෙනවා කියලා තියෙනවා. ඉතින් low end වල හැම වෙලෙම stuck වෙලා ඉන්න එපා. low end තියෙනවා නම් high end වලටත් යන්න. low end 10ක් තියෙන කෙනා high end 1 2 දාන්න. එතකොට low end 7යි high end 3යි. ඊට පස්සේ තව ටික කාලයක් යනකොට මාස දෙකක්වත් යනකොට low end 3යි high end 7යි. අන්න ඒ වගේ කරන්න. නැත්තම් වෙන්නේ පොඩි profit. Stage is set. Stage එක වේදිකාව open කරලා හැමදේම ලෑස්ති කරලා තියෙන්නේ. Tamanට ගිහිල්ලා වේදිකාවේ රඟ දක්වන්න තියෙන්නේ. රඟන්නේ නැතුව. මම වචන පාවිච්චි කරා ටික slang word එක sorry එක මේ mean වුණා නම් ඉතින් එහෙම නෙමෙයි. Taman හොඳට මේකේ වැඩ කරන්න කියන එක තමයි stage is set කියන එකේ මම අර්ථකථනයක් දෙන්න අවශ්‍ය උනේ. ඉතින් ඒක හරියාකාරව තියන්න high end market එකට enter වෙන්න. Small profits to bigger profits. හැම වෙලෙම small profits හොයන්න යන්න එපා. මේ පොඩ කවද මේකින් ස්ථාවර වෙන්නද නේද? එතනින් නෙමෙයි ඒක මේ අයින් වෙලා high end වලට යන්න. high end වලින් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් ඒකයි කියන්නේ high profits වලට යන margins ගැන හැම වෙලෙම ඔලුවට දාගන්න. Maintain margins, grow the capital. මේ margins කියන එක ගැන මේ මම කියන්නම්. දැන් කෙනෙක්ගෙන් අහුවදම ගොඩක් දැකලා තියෙනවා මම high end විකුණනවා කියලා කියන ගොඩක් අට ඔය ස්කෑම්ස් වල බැලුවම. එතකොට සමහරවල්ලාට මම බැලුවම ඩොලර් 250ක සේල් එකක් කියලා හිතන්නකෝ. රයිට්. මම එතකොට ගිහින් අහනවා රයිට් මේක ගන්න කීයටද? 220යි. මම කියනවා මොකද්ද මේකේ high end එකක් තියෙන්නේ කියලා. එතකොට 220 එක 250ට අපි ෆීස් ටික ටික අමතක කළාම ඩොලර් 30යිනේ මේ මොනවාද ප්‍රොෆිට් එක. එතකොට percentage එකක් ගත්තම ෆීස් කැපිලා එනකොට percentage එකක් ගත්තම කීයක්වත් නැහැ. ඊට වඩා හොඳයි 799ක අයිටම් එකක් කරන් ඩොලර් 5කට විකුණන එක. ඊට වඩා හොඳ percentage එකක් හම්බ වෙනවා. ඉතින් හිතන්න ඒක නෙමෙයි high end market එකක් කියන්නේ. අපි high end market එක කියන high profit එකක් කියන්නේ ටික හොඳ profit එකට යනවා. සාමාන්‍යයෙන් ඩොලර් 50කට 60කට කියන්නේ එක item එක ආලු ගන්න රුපියල් 10000ක්වත් තියෙනවනේ ඒක හොඳ sale එකක්. right අර පොඩි item ගොඩාක් එකතු කරලා sale එක අපි ඩොලර් 10 මේ රුපියල් 10000ක් ගන්න අවස්ථා තියෙනවනේ මේ build up කරන එකක. ඒකෙන් එහාට ගියාට පස්සේ එක item එකෙන් ඩොලර් 10000ක් ලැබෙන විදිහට තමයි focus කරගන්න ඕනේ minimum $50 profit එකක් තියන්න. right ඒක ඇතුලේ offers යනවා discounts යනවා මේ හැමදේම තියෙනවා. හැබැයි ඔයා දැනගන්න ඕන කොච්චර දුරකට ඔයාට මේක grow up කරගන්න පුළුවන්ද කියලා. එතකොට මේකේ vitalම දේ තමයි grow the capital. margins focus කරගන්න capital එක grow කරගන්න. capital එක අතේ තියෙනවා නම් තමයි අපිට high end products buy නැතුව දාන්න පුළුවන්. නැත්තම් වෙන්නේ Facebook groups වලයි comments වලයි හැමතැනම මගේ item එක විකුණුණා මේක දාවා ගන්න මට සල්ලි නැහැ. මට සල්ලි එකතු කරන්න පුළුවන් දින අර නිකන් ආධාර පත්‍රයක් මේව කරනවා වගේ. ඉතින් මං කියලා තියෙන එක මේක weekly දාගත්තොත් payouts weeklyත් එනවා. ඉතින් high end items වලට යනවා නම් ඊට සූදානම් වෙලා ඉඳලා කරන්න. ඔයා business එකක් කරන්නේ. සාමාන්‍ය ජීවිතේ business එකක් කරන කෙනෙක් ඇවිල්ලා කියනවාද මගේ බරු ටික කරගන්න බෑ අනේ මට ආධාරයක් කරන්න කියලා බස් එකේ එතකොට හන්දි ගානේ යන්නේ නැහනේ. ඉතින් එහෙමයි හිතන්න මේක ඉතින් ඔයා අර professional level එකේ කරනකොට මේක කරනකොට ඔයා මේක දාන්න ඕන right මට මේකට සූදානමක් ඇතුව දාන්න. ඒක තමයි අවශ්‍ය වෙන්නේ. නැත්නම් මේ high end එකක් විකුණුණා මම screenshot එකක් දැම්ම right මමයි කියලා මේ පෙන්නන එක නෙමෙයි අවශ්‍ය වෙන්නේ. ඔයා ඒක හරියට තියාගන්න තමන්ගේ achievement තමන්ට තියාගන්න. එතකොට ඒ capital එක grow up වෙලා තිනකොට කිසිම ගැටලුවක් නැතුව අවශ්‍ය කරන තැන් වලට අවශ්‍ය කරන මට්ටම් වලට ඔයාට යන්න හැකියාව ලැබෙයි. හොඳ growth එකක් සමග. ඉතින් ඒකට high end low end වලින් high end වලට එන්න high end වලට එනකොට ඒ සමගාමීව capital එක build කරගන්න ඒ සම්බන්ධ videos ගොඩක් තියෙනවා channel එකේ tips and tricks කියන selling tips and tricks කියන playlist එකේ තව informations ඇති. Welcome to the new you as a seller. ඔයාට ආරාධනා කරනවා ඔයාට welcome කියන්න අලුත් seller කෙනෙක් විදියට එන්න. right එතකොට low end විකුණ මෙච්චර කාල හිටපු එක right ඒක එතනින් break up කරලා අලුත් seller කෙනෙක් විදියට ගමන ආරම්භ කරන්න. ඉතින් ඒකට අවශ්‍ය කරන අඩිතාලම ඒකට අවශ්‍ය කරන tips and tricks ඒකට අවශ්‍ය කරන items කරන්න ඕනේ නැති items මේ හැම එකක්ම මේ channel එක ඇතුළේම තියෙනවා. ඒ channel එක ඇතුලේ තියෙනට අමතරව දේවල් අවශ්‍ය නම් description එකේ mention කරලා තියෙනවා අපේ group එක ඊපල් hub කියන Facebook group එක. එතනට આવොත් තව information ලබා ගන්න පුළුවන්. එතකොට මගේ group එක විතරක් නෙමෙයි මේ channel එක විතරක් නෙමෙයි තව channel ඕන තරම් තියෙනවා. අන්න ඒවටත් ගිහිල්ලා බලන්න. එතකොට සමහරලාට මගේ channel එකට පරස්පර විරෝධී දෙයක් තව එකක් කියන්න පුළුවන්. ඒක ඔයාට effective වෙන්න පුළුවන්. ඒව try කරන්න.
කවදාකවත් මේ ඊපැල් එකේ මේක මෙතඩ් එක එහෙම නෙමෙයි. ඊපැල් එක හරි ගයිඩ්නස් එකක් දෙන මේක ඇත්ත බට ඒකට වෙනස් දේවල් අනිවාර්යයෙන්ම තියෙන්න පුළුවන්. මොකද කෙනෙක් දකින මතය වෙනස් වෙන්න පුළුවන්. මේ මතය අනිවාර්යයෙන්ම අපි ඒකට හොඳ වැලියු එකක් දෙන්න ඕනේ. ඒක ගන්න ඕනේ. වැරදි මතයක් යන එක නෙමෙයි මම කියන්නේ. හරි දේ ගන්න. තමන් පොඩි ළමයි නෙමෙයිනේ මේක අවුරුදු දැන් සාමාන්‍යයෙන් අපි හිතමු 16 කට්ටියත් කරනවනේ මේක වැඩිපුර මැජොරිටි කරනවා. සාමාන්‍යයෙන් 18 පැනපු අය. 20 එහාට ගියට මැචුව කට්ටිය ඉන්නවා. ජොබ් කරන කට්ටිය හොඳ ප්‍රොෆෙෂනල්ස් කරන කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට තේරෙන්න ඕන රයිට් මොකද්ද මේ කියන්නේ මොකද්ද මේ කරන්නේ කියලා. ඉතින් හැම එකම ගන්න අරගෙන මේ ඩෙවලොප් වෙන්න. එතකොට ඔයා මේ සාමාන්‍ය සෙලර් කෙනෙක් විදිහට අද වෙනකන් හිටියනම් අද තීරණය කරගන්න welcome the new you. ඔයා අලුත් ඔබට ආරාධනා කරන්න සෙලර් කෙනෙක් විදිහට වෙනස් වෙන්න. right low end කියන market එකේ එදිරිට යන හැම වෙලෙම හිතන්න. ඒකට establish වුණාට පස්සේ ඔයා හිමීට යන high end market එකට යනවා කියන්නේ end of the day profit එක වැඩි වෙනවා. අපි මේ හැමදේම කරන්නේ සල්ලි හම්බ කරන්නනේ. right ඒක අන්තිමටම දාලා කරන්න ඕනේ. කුඹරට දාගන්න එක නෙමෙයි. ඒක සල්ලි හම්බ කරන එක තමයි අපි achieve කරගන්න ඕනේ. ඒක දැන් මම කියනවා වගේ මාස 2යි මාස 3යි ගියාට පස්සේ තව ඉන්න එක නෙමෙයි අවශ්‍ය වෙන්නේ. ඒකට achieve කරනවා හරියට ඒක යන්න ඕන පාත් එක. right මේ පාත් එකට යනකොට end of the day අපිට අවශ්‍ය වෙන figures. අන්නේ figures ටික තමයි බලා ගන්න ඕනේ. figures වැඩි කරගන්න අපේ profit margin එක වැඩි වෙන්න ඕනේ. මේ profit margin එක වැඩි වෙන්න figures වැඩි වෙන්න නම් පාත් එකට හරියාකාරව යන්න ඕන. එක audience මම හිතන ගොඩක් කට්ටිය දන්නවා ඇති දැනටත් channel එක follow කරන එක audience එකත් traffic ඔය හැමෝටම 1 2 3 නෙමෙයි එක audience එක audience එක traffic දෙකක් නැහැ ඔය තුනම අනිවාර්යයෙන්ම තියෙන්නේ තුන කියන මම repeat කරා audience කියන එක දෙපාරක් පොළොවට දාගන්න ඒ ටික අනිවාර්යයෙන්ම ඔයා කරන්න ඕන 1 2 3 නෙමෙයි 1 1 1 ඒක තමයි වෙන්න ඕන sales කියන එක 10 12 20 30 50 නම්බර් එකකට වගේ ආවට ප්‍රශ්නයක් නැහැ. අර ටික හදාගන්න. එතකොට ඒක ඔටෝමැටිකලිම ඊට පස්සේ නම්බර් 1 වෙයි සේල් කියන එක. ඉතින් ඒක මුලින්ම නම්බර් 1 කරගන්න ගියොත් තමයි මේ process එකත් එපා වෙන්නේ. කරගෙන යනකොට ඒක අමිහිරි තැනකට හිර වෙන්නේ. right? හිතනවා දේවල් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. හොඳට ඔලුවට තියාගන්න එක low end වලින් immediate ඈත් වෙලා high end market එකට යන්න කවදාකවත් පටන් ගන්න කෙනෙක් high end වලින් පටන් ගන්න යන්න එපා. ඒකයි මම කියන්නේ low end වලින් පටන් අරගෙන යන්න ඕනේ. ඊට අමතරව low end 100%ක් අයින් කරන එක නෙමෙයි මීන් කරන්නේ. low end උත් තියෙන්න ඕනේ. ඒවා තමයි bridges ඔයාගේ sales හදන. sales නැති දවස් වලට හැදෙන පොඩි sales වලින් අනිවාර්යයෙන්ම එනවා. ඉතින් ඒවත් තියාගන්න. එතකොට ගොඩක් හොඳට මේක sell කරගෙන ඉදිරියට යන්න පුළුවන්. right එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ඉපල් hub. ඒකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ග විදිහට යන අපිට ජය ජය. Now all the very best. Bring more to Sri Lanka. Happy selling.